ආයුබෝවන්. ඔන්න කල් තියාම වැඩේ කියන්න තමයි ලෑස්ති වෙන්නේ. දෙසැම්බර් මාසේ 6 වෙනිදා ඇතුගල්පුර උන්මාදය සංගීත රස සනිදප දැවැන්ත ප්‍රසංගය අරගෙන එන්න දොඩංගස්කන්ධ මහජන ක්‍රීඩාංගණය සූදානම් වෙමින් පවතිනවා. දැනට දැවැන්ත අනුග්‍රාහක බෞද්ධ පිරිසක් එකතු වෙලා ඉන්නවා. ඉතින් කියන්න ඕන ප්‍රමිතිගත ප්‍රසංග වේදිකාවේ අපූර්ව සංවිධාන සන්නාමය ගෙනත් දුන්න සාගා එන්ටර්ටේන්මන්ට් ප්‍රවුඩ්ලි ප්‍රසන්ට් ආයතනය ගයාන් වගේම සමිත. වැඩක් කළොත් ඒක හරියාකාරව නිසියාකාරව ඔබට රස විඳින්න පුළුවන් විදියට සංවිධානය කරනවා. ඉතින් යාළුවෝ හැමෝටම මේ පණිවිඩය ෂෙයා කරන්න, පණිවිඩය කියන්න තමයි අරගෙන එන්නේ මේ සුබ පණිවිඩය. ඉතින් මතක් කරන්න ඕනේ එදාට දැවැන්ත වේදිකාවක්, ඒ වගේම තමයි LED wall, ඒ වගේම මල් වෙඩි සංදර්ශන, ලයින් ඇරේ සවුන්ඩ් සිස්ටම්, ඒ වගේම දැවැන්ත කලාකරුවන් පිරිසක්, බාල මහලු, තරුණ වැඩිහිටි. ඉතින් හැමෝටම රස විඳින්න පුළුවන් ආදරණීය කලාකරුවන් රැසක් වෙනවා. අමු සින්දු රහට ගයන සංජීව් ලෝනිස්, ඒ වගේම මේ දවස්වල කවුරුත් ආස කරන ට්‍රිප් එක පාන්දරින් දිනුලි, ආදරණීය ගායන ශිල්පී, ඒ වගේම තාරුණ්‍ය හද වැඳි හද රැඳි මනාලයි අරගෙන මනේජ් සංජය දොඩංගස්කන්ධ මහජන ක්‍රීඩාංගණයට එනවා. ඉතින් ඒ වගේම ටෂ්නි පෙරේරා ආදරණීය ගායන ශිල්පිනිය, ඒ වගේම මතක් කරන්න ඕන චන්ද්‍රසේන හෙට්ටිආරච්චි ආදරණීය කලාකරුවා. මම අර මුලින් කිව්වා වගේ බාල මහලු වැඩිහිටි, හැම දෙනාටම රස විඳින්න පුළුවන් දැවැන්ත ප්‍රසංගයක් අරගෙන තමයි සූදානම් වෙන්නේ. ඉතින් මේ දැවැන්ත කටයුත්තට නිවේදන හඬ අරගෙන ප්‍රසංග වේදිකාවේ කෙටි කලක් තුළ ලංකාව විතරක් නෙවෙයි විදේශ රටවල පවා ජනප්‍රිය වුණා. මා හිතවත් සුරංග බණ්ඩාර එක් අතකින්, හැමදාමත් ඔයගොල්ලන්ගේ ඉවෙන්ට් එක ලස්සන කරන්න. ඉතින් නිවේදන හරවැඩ වචන එකතු කරගෙන මට නවරංගන කලා ආයතනයේ පුංචි නිවාඩුවක් ලැබිලා තියෙනවා. ඒ ආදරණීය සහෝදර ශිල්පීන් මතක් කරන්න ඕන. බොහොම ආදරෙන්. ඉතින් දෙසැම්බර් 6 වෙනිදාට සරා මඩ හඹල පවත්වෙනවා. ඇතුගල්පුර උන්වාදයේ සනිදප නිවේදන හරවයට වචන එකතු කරන්න. ඒ වගේම මතක් කරන්න ඕන ඇතුගල්පුර උන්මාදය සනිදප දැවැන්ත ප්‍රසංගයට මාධ්‍ය අනුග්‍රහය ලබා දෙන්නේ හිරු TV ආයතනය, ෂා FM radio චැනලය. මතක් කරන මාධ්‍ය අනුග්‍රහය දැවැන්ත විදිහට ලබා දෙනවා. ඒ වගේම ඔබට ප්‍රසංගය සඳහා එන්නට හැකි මාර්ග පිළිබඳව ඔබට මතක් කරන්න ඕනේ. ප්‍රධාන වශයෙන් මතක් කරනවා කුරුණෑගල රිදීගම මාර්ගයෙන් කෙළින්ම ඉස්සරහට එනකොට රුක්‍රත්නගහ හන්දියෙන් මధుරාගොඩ පැත්තට දොඩංගස්කන්ධට එන්න පුළුවන්. ඉබ්බගමුව තල්ගොඩ පිටිය මාර්ගය මාතලේ පාර දොඩංගස්කන්ධ ග්‍රවුන්ඩ් එකට එන්න පුළුවන්. මధుරාගොඩ පැත්තෙන් වෙනවා නම් ඒත් රිදීගම පැත්තට එනකොට දොඩංගස්කන්ධ මාර්ගය හම්බ වෙනවා. ඒ වගේම මැල්සිරිපුරින් පොළ පාර විශේෂයෙන් මතක් කරනවා දොඩංගස්කන්ධට එන්න පුළුවන්. ඉතින් ඒ වගේ සුන්දර මාර්ග වලින් හැමෝටම එන්න පුළුවන්. දොඩංගස්කන්ධ මහජන ක්‍රීඩාංගණයට දෙසැම්බර් 6 රාත්‍රී 8ට ෂෝ එක පටන් ගන්නවා. කලින් එන්න, මොකද දැවැන්ත ප්‍රසංගයක්, බොහෝ දෙනෙක් එන්න බලාපොරොත්තු වෙන ප්‍රසංගයක්. ඒ වෙනුවෙන් ඔබේ සහයෝගය අපේක්ෂා කරන සුන්දරම වැඩ කටයුත්තක් රැයක් ලෑස්ති වෙනවා. නටන්න, විනෝද වෙන්න, කෑම බීම හැමදේම ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙනවා. ඉතින් සනිදප ඇතුගල්පුර උන්මාදය බලන්න හැමෝම එන්න දෙසැම්බර් 6 දොඩංගස්කන්ධ මහජන ක්‍රීඩාංගණය රාත්‍රී 8 වෙනකොට හැමෝම. ඉතින් යාළුවෝ මේ පණිවිඩ හැමෝටම ෂෙයා කරන්න ඕන. මතක් කරන්න ඕන ගයාන්ගේ ටෙලිෆෝන් නම්බර් එක මෙන්න මේ විදියට 076 60 63 468 ගයාන්. ඒ වගේම සමිත් 077 31 55 290 තමයි 290 තමයි දුරකථන අංකය. තුගල්පුර උන්මාදය සනිදප දැවැන්ත රස වෙනස රස විඳින්න එන්න දෙසැම්බර් 6 රාත්‍රී 8ට ඔන්න දොඩංගස්කන්ධ මහජන ක්‍රීඩාංගණයට අපි අරගෙන එනවා. එදාට හම්බ වෙමු. මම සරා මඩහම්බල. ජය වේවා..